ධනජය ඇමතිතුමාගේ ආයුෂත් තරම් මං ජීවත් වෙන්න ඕනේ. මොනවද ඔය තමුසේ කියවන්නේ? ධනජයගේ ආයුෂ අරන් තමුසේ ජීවත් වෙන්නේ? නෑ නෑ සර්. අපේ ආයුෂත් තරම් එතුමා ජීවත් වෙන්න ඕනේ. මේ කනගාටුදායක අවස්ථාවෙත් වැරදි හොයන්න එපා සර්. අනේ ඉතින් අසරණ හොඳ මිනිස්සුන්ටමනේ මෙහෙම වෙන්නේ. මැරෙනවා නම් ඉතින් තව මැරෙන්න ඕනේ උන් කොච්චර ඉන්නවද? මොකක්? නෑ නෑ මං සර්ට කිව්වා නෙමෙයි සර්. ඇත්තටම සර් කොහොමද මේ ඇටැක් එක ආවේ? වැඩිම මනාප ගත්තේ මෙතුමානේ. ඒ සතුටට. ඔන්න බලන්න සර්, අපි මනාප ගණ්ඩ නැහෙනවා. මේගොල්ලෝ අරන් නැහෙනවා. මං මේ වෙනවට කියනව නෙමෙයි සර්. සර්ලා දෙන්න වුණත් ඕනවට වැඩිය මනාප ගන්නේ පරිස්සමෙන් ආ. මොනවද ඔය මේ කියන මූසල කතා? මූට පිස්සු. මැරුණාද? ඈ? තාම නෑ. ඇමතිතුමා. ඩොක්ටර්? ජය වේවා. පිස්සුද? මොකක්? ආ. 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 වැඩේ හරි, වැඩේ හරි. හරි, වැඩේ හරි..